දෙන්න පුළුවන් උදෑසන දිවා රාත්‍රී ආහාර බර වැඩි වෙන ආහාර වගේ මේ ආහාර වර්ග සියල්ල මම ප්ලේලිස්ට් එකේ වර්ග කරලා තියෙන්නේ. අම්මලට ඉතා පහසුවෙන් හොයාගන්න පුළුවන්. ඒක නිසා අම්මලට ප්ලේලිස්ට් එකට ගියොත් මේ සියල්ලම බලා ගන්න පුළුවන්. ඒ වගේම මගේ channel එක subscribe කරලා මම බබාලට කෑම හදපු ගමන් දැනගන්න bell icon එක click කරන්න කියලා අම්මලගෙන් ආදරයෙන් ඉල්ලීමක් කරනවා. ආයුබෝවන් සුබ දවසක්. අද මම ඔයගලන්ගේ නිවසට අරගෙන ආවේ ක්‍රීමි ටෝෆු පැස්තා එකක් හදන විදිහ. අපි සාමාන්‍යයෙන් පාස්තා එකක් හදනකොට චීස්නේ භාවිතා කරන්නේ. අද මම චීස් වෙනුවට ටෝෆු තමයි භාවිතා කරන්නේ. මට මේකට අවශ්‍ය වෙනවා ටෝෆු කෑල්ලක්, ඒ වගේම හොඳින් ලියාගත්ත නිවිත ටිකක්, කජු දෙන්නේ අවුරුද්දට වැඩි බබාලට, ඒ වගේම රතු ලුණු ටිකක් සහ පොල් කිරි ටිකක් මට අවශ්‍යයි. මම මුලින්ම පාස්තා ටික හොඳට තැම්බෙන්න මේ වගේ ලිපේ තියලා පාස්තා ටික තැම්බෙන අතරතුර මම ටෝෆු ටිකයි කජු ටිකයි හොඳින් බ්ලෙන්ඩ් කර ගන්නවා. කජු අත්‍යවශ්‍යම නැහැ. අවුරුද්දට වැඩි බබාලට තමයි කජු දෙන්නේ. මම දැන් මේ විදිහට කජු ටිකයි ටෝෆු ටිකයි හොඳට ක්‍රීම් එකක් වෙනකම්ම බ්ලෙන්ඩ් කර ගන්නවා. හොඳින් බ්ලෙන්ඩ් කරගන්න අවශ්‍යයි කියලා කියන්නේ කජු ටිකත් හොඳටම කුඩු වෙන්න ඕනේනේ. ඒක නිසා අපි හොඳින් මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් බ්ලෙන්ඩ් කරාම මොන වගේද කියලා. මෙන්න මේ වගේ ක්‍රීම් එකක් වෙනකම්ම බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. මම දැන් නැවත වාරයක් චෙක් කරගන්නවා හොඳින් කජු ටික ඔක්කොම බ්ලෙන්ඩ් වෙලාද කියලා. සේරම කජු ටික හොඳටම බ්ලෙන්ඩ් වෙලා ක්‍රීම් එකක් වෙනකම්ම මගේ ක්‍රීමි ටෝෆු පේස්ට් එක දැන් ඇවිල්ලා තියෙන්නේ. ඒ අතරතුර දැන් මගේ පාස්තා ටිකත් හොඳට තැම්බිලා තියෙන්නේ. පාස්තා ටික මම දැන් පෙරලා පැත්තකින් තියලා තියෙනවා. ඊට පස්සේ මම බටර් ටිකක් මේ වගේ ලිපේ තියලා රතු ලුණු ටිකක් මේ වගේ බැද ගන්නවා. ඊට පස්සේ මම උකු පොල් කිරි ටිකක් එකතු කරගෙන පොල් කිරි ටික නටනකම්ම මේ විදියට හැඳිගා ගන්නවා. පොල් කිරි නටනකම්ම හැඳිගා ගන්න ඕනේ, නැත්තම් රස නැහැ. ඒ වගේම පොල් කිරි කැටි ගහෙන්නත් පුළුවනි. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ පොල් කිරි ටික හොඳින් නටනවා. ඊට පස්සේ මම මේකට උයාගත්ත පාස්තා ටික එකතු කර ගන්නවා. එකතු කරගෙන හොඳට කලවම් කර ගන්නවා. පාස්තා ටිකත් මේ වගේ පොල් කිරි වල මම ටික වෙලාවක් උයා ගන්නවා. මම මේ අවස්ථාවේ ලුණු චුට්ටක් පුතාට එකතු කරගත්තා. අම්මලට අවුරුද්දට වැඩි බබාලට ලුණු ගම්බිරිස් එකතු කරගන්න පුළුවන්. මම අර කලින් හදාගත්ත ක්‍රීමි ටෝෆු පේස්ට් එක එකතු කරගන්නයි හදන්නේ. මම එකකින් හැඳි කීපයක් එකතු කරගන්නවා. ඊටු ටික මම ෆ්‍රිජ් එකේ දාලා දවස් 3-4ක් මම තියාගෙන පාවිච්චි කරගන්නවා. මම දැන් හොඳින් ක්‍රීමි පේස්ට් එකත් එකතු කරගෙන හොඳින් කලවම් කර ගන්නවා. අර මම කලින් ෆ්‍රිජ් එකේ තියාගත්ත පේස්ට් එක අපිට බබාගේ බත් වලට උනත් එකතු කරගන්න පුළුවන්. දැන් මම හොඳින් ලියාගත්ත නිවිති ටිකත් මේ විදිහට එකතු කර ගන්නවා. එකතු කරගෙන හොඳට කලවම් කර ගන්නවා. දැන් මම මේ අවස්ථාවේ ගෑස් එක ඕෆ් කරලා තමයි නිවිති ටික කලවම් කරගත්තේ. මොකද ටෝෆු ක්‍රීම් පැස්තා එකේ රසනෙටම නිවිති ටික තැම්බෙන නිසා ගෑස් එක ඕෆ් කරගෙන තමයි මම නිවිති ටික කලවම් කරේ. හරි. දැන් මගේ ක්‍රීමි ටෝෆු පැස්තා එක ලෑස්ති. මේ තියෙන්නේ මම හදාගත්ත ක්‍රීමි ටෝෆු පැස්තා එක. මගේ පුතා හරිම ආසාවෙන් කන පාස්තා එකක් තමයි මේ පාස්තා එක. ඒ වගේම හරිම ගුණයි, ප්‍රෝටීන බහුලයි. බබාලගේ වර්ධනයට ගොඩාක් අවශ්‍යයි ප්‍රෝටීන්. ඉතින් එහෙනම් මම තවත් දවසක මේ වගේම රසවත් රෙසිපි එකක් අරගෙන එන්නම්. හැමෝටම සුබ දවසක්.